මාව ඒ නිසා කරදර කරන්නේ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඔයාගෙන් අහන්න. ඒ ප්‍රශ්නෙට හරි උත්තරේ දුන්නොත් මෙන්න මේ සල්ලි ටික ඔක්කොම ඔයාගේ. කීයක්ද? ලක්ෂයක්. ආ අහන්න අහන්න මෙයා නුවණක්කාරයි. දැන් ඉතින් ලංකාවේ සෑහෙන TV channel. ඕනනම් එච්චර දුර යන්න එපා. සොරබොර වැව කැඩුවා වගේ කියලා දාන්න. ඔයා අහන බලන channel එක මොකද්ද? එකක් කියලා නෑ ඉතින් කිහිපයක් තියෙනවා. එහෙම බෑ. හරි එක කියන්න ඕනේ. Netflix. ඔයාවත් කියන්න බලන්න මිස්. රොක්කලාව. අවාසනාවන්ත ලෙස ඕගොල්ලෝ ඒ චාන්සස් දෙකම නැති කරගන්නවා අපි හිරුට වී චැනල් එක. හිරුට වී නේ. ලක්ෂයක් නේ. එන්නකෝ යන්න. කොහෙද? උඩට. අනේ මම නන් නෑ ඕවට. මෙන්න මේ එනෝක යන්න. මේ තියෙන්නේ රියල් හිරුලන් සල්ලි කන්සෙප්ට් එක. මේකේ මොකද්ද වෙන්නේ? සරලවම මේකෙන් වෙන්නේ ඔයාට ෆ්‍රී ලැබෙන හිරු එළිය සල්ලි වලට කන්වර්ට් කරන එක. ෂා මරුනේ. ඔයගොල්ලන් ගෙදරත් මේ වගේ එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාට හිරු එළිය සල්ලි වෙන එක ගැන වැඩි විස්තර දැනගන්න අදම අපිට කතා කරන්න.